අයිබෝන් ආමකදලා ඉන්නේ Geek ස්කූල් YouTube channel එකෙන් ගේන ethical hacking සහ cyber security lesson series එකත් එක්ක මේ පටන් ගන්න අලුත් lesson series එකක් සහ වැදගත්ම දේ තමයි ඔයගොල්ලෝ වැඩිම දෙනෙක් request කරපු lesson series එක තමයි මේ විදිහට start වෙන්නේ. මොකද්ද මේ? මෙච්චර කාලයක් අපි ඉගෙන ගත්ත කෝඩ් කරන්නේ කොහොමද කියලා. එහෙම නැත්නම් programming ගැන අපි ගොඩක් දේවල් කතා කරා. මේ වතර ඔයගොල්ලන්ට මතක ඇති අපි මුලින්ම පටන් ගත්තේ HTML වලින්, CSS වලින්. මේවා ස්ටයිල් ලැන්ග්වේජස්. මේවා ඇත්තටම ප්‍රෝග්‍රෑමින් ලැන්ග්වේජස් නෙමෙයි. ඊළඟට අපි ඉගෙන ගන්න පටන් ගත්ත JavaScript. අපි ලෙසන් 50ක් විතර මේ විදි කරලා තියෙනවා. ඒ විතරක් නෙමෙයි එතනින් එහාට ගිහලා PHP, ඒ වගේම Laravel පටන් අරගෙන තියෙනවා. ඒ වගේම තව මොනවාද? Java, Python, C languages. ඊට අමතරව අපි database manage කරන්න විවිධ languages ඉගෙනගෙන තියෙන උදාහරණයක් විදිහට SQL. මේ වගේ ගොඩාක් ලොකු range එක Python තව ගොඩක් දේවල් තියෙනවා. ඔයගලන්ට Geek ස්කූල් channel එකට ගියොත් මේ ඔක්කොම programming lessons ඉගෙන ගන්න පුළුවන්. හරි. මේ කෝඩ් කරන්න අපි ඉගෙන ගත්තා. දැන් අපිට යම් තාක් දුරට කෝඩින් පුළුවන්. ඔයාලට යම් තාක් දුරට කෝඩින් පුළුවන් කියලා මම විශ්වාස කරනවා. සමහරක් විට මේ වීඩියෝ එක බලන්න එන්නේ ඔයා ඇත්තටම ethical hacking වලට interest එකක් තියාගෙන වෙන්න පුළුවන්. සමහරක් විට මේ වීඩියෝ බලන්න එන්නේ ඔයා මේ වෙද්දී cyber security වගේ degree එකක් start කරලා තියෙන නිසා වෙන්න පුළුවන්. එහෙම නැත්නම් මේවට ආස නිසා හෝ මේවා ගැන ඉගෙනගෙන ඔයාගේ career එක සහ ඔයාගේ resume එක up කරගන්න, ඔයාගේ අලුත් skills ටිකක් ඔයාගේ skills වලට add කරගන්න වෙන්න පුළුවන්. ඉතින් මේ lesson series එක කාටද? ප්‍රධාන විදිහටම මේක ඇත්තටම අර කලින් මම කතා කරපු අයට විතරක් නෙමෙයි. ඒ කියන්නේ ඔයා ඩිග්‍රී එකක් කරනවා නම් හෝ එහෙම නැත්නම් මොකක් හරි ඩිප්ලෝමා එකක් කරනවා නම් අනිවාර්යෙන් මේක වඩ උදව්වක් වෙනව නැත්තේ නෑ. නමුත් ඔයා ප්‍රෝග්‍රෑමර් කෙනෙක් වුණත් මේ lesson series එක මාරම වැදගත්. මේකට තමයි ලංකාවේ ගොඩ දෙනෙක් කෝඩ් කරනවා. හැබැයි බොහොමයක් දෙනෙක් security පැත්ත ගැන බලන්නේ නැහැ. ගොඩක් කරාට ලස්සනට ඩිසයින් එක තියෙනවා නම් වැඩේ හරියට වෙනවා නම් අපි හිතන්නේ මේ වෙබ්සයිට් එක හරියට බාරි. මේ වෙබ්සයිට් එක මරුවට වැඩ කරනවා සරලව කතා කරනවා. හැබැයි ඇත්තම කතාව සිකුරිටි ගැන ගොඩ දෙනෙක් වද වෙන්නේ නැති නිසා ටික කාලයක් යද්දී ලොකු ප්‍රශ්න ප්‍රමාණයකට මුහුණ දෙන්න සිද්ධ වෙනවා. විශේෂයෙන්ම අද කාලේ ලෝකේ තියෙන ස්ටැටික් වෙබ්සයිට්ස් නෙමෙයි ඩයිනමික් වෙබ්සයිට්ස්. ඇප්ලිකේෂන් එකක් වෙන්න පුළුවන්, වෙබ් ඇප්ලිකේෂන් එකක් වෙන්න පුළුවන්. මේ ඕනම දෙයක් ඩයිනමික් දේවල් තියෙන්නේ. මොකද්ද මේ? ස්ටැටික් කියන්නේ සරලවම අපි ගියාම වෙබ් පේජ් එක. මේක අද බැලුවොත් හෙට බැලුවොත් හැමදාම එකම විදිහට තියෙන්නේ. හැබැයි ඩයිනමික් වෙබ්සයිට් එක බැලුවොත් මේක යූස් අනුව වෙනස් වෙනවා. ගොඩක් කරලා ලොග් වෙන්න තියෙවි. ඒ වගේම රියල් වර්ල්ඩ් ඉන්ෆර්මේෂන් අපිට බලා ගන්න හම්බ වෙනවා. සරලවම Facebook එකේ ලොග් වුණාට පස්සේ ඔයාගේ Facebook එකයි ඔයාගේ යාළුවාගේ Facebook එකයි දෙකම එකක් නෙමෙයි. එක එක්කෙනාගේ ප්‍රොෆයිල්ස් වෙනස්. මේවා ගියාම ඇතුළට පෙන්වන විස්තර වෙනස්. මේ දේවල් database ඒ වගේ real world එකේ තියෙන sources වලින් එන data ගොඩක් එකතු කරලා හදාගත්ත website සහ මේවා විදිහට වෙනස් වෙන websites වලට තමයි අපි dynamic websites කියලා කියන්නේ. මේ වගේ dynamic content මේ ලෝකේ තියෙන නිසා සහ අපි මේ web 3.0 එක යනවා. මේ වගේ ගොඩාක් ලොකු technologies ප්‍රමාණයක් අපි access කරන හින්දා cyber security කියන්නේ මාරම important දෙයක්. විශේෂයෙන්ම අපි blockchain ගැන කතා කරනවා. ඊට අමතරව අපි වැඩි ඕනේ අපි internet එක through මේ විදිහට transactions කරනවා. මේ වගේ නිසා security කියන්නේ මාරම වැදගත් දෙයක්. ඉතින් ඒක නිසා අපි කොච්චර හොඳට කෝඩ් කළත් වැඩක් නැහැ. අපේ තියෙන applications වල දුර්වලතා තියෙනවා. සරලවම කතා කරනවා අපේ හදන applications හොඳටම වැඩ කරනවා ඇති. නමුත් ඉතලා බලන්න මේ වගේ real world application එකකට මොකක් හරි attack එකක් කරන්න පුළුවන් අවස්ථාවක් තිබුණොත් අපි මේවට කියනවා vulnerabilities කියලා. මේ වගේ මොකක් හරි ප්‍රශ්නයක් තිබුණොත් මේක vulnerabilities මොන හරි තිබුණොත් මෙන්න මේ වගේ අවස්ථාවක වෙන්න පුළුවන් දේවල් හිතලා බලන්න. ඔයා banking application එකක් හදනවා. හැබැයි ඔයා cyber security ගැන කිසිම clue එකක් ඔයාට නැහැ. ඔය banking application එක හදලා ඉවරලා මේක release කරනවා. හැබැයි දවස් දෙකක් ඇද්දි මේ app එක hack වෙනවා. ඔක්කොම user data ඔක්කොම සල්ලි තව කෙනෙක් අතරපත් වෙනවා. මොන වගේ තත්ත්වයකට ඔයාට මුහුණ දෙන්න සිද්ධ වෙයිද? නිකන් හිතලා බලන්න. ඒක නිසා ප්‍රෝග්‍රෑමර් කෙනෙක් වුණත්, ඔයා cyber security කරන කෙනෙක් වුණත්, මොන කෙනෙක් වුණත් මේ lesson series එක සෑහෙන වැදගත්. ඒක නිසා තමයි ඕගොල්ලන්ගේ request එකත් එක්ක cyber security සහ ethical hacking කියන දෙක mix කරලා මේ වගේ lesson series එකක් හැදුවේ. හරි. මොකද ethical hacking කියන්නේ? අර cyber security එකම අනිත් පැත්ත. systems වල vulnerabilities හොයන්න උදව් කරන lesson series එක තමයි ඇත්තටම ethical hacking කියලා කියන්නේ. ethical කියන එක වචන තේරුම ඔයගොල්ලෝ දන්නවා hacking. hacking කියන වචනේ තේරුමක් දන්නවා. basically අපි කරන්නේ systems වල තියෙන දුර්වලතා හොයන එක. මොන විදිහේ security breaches, security vulnerabilities තියෙනවද කියන එක තමයි අපි මෙතනදී check කරන්නේ. ඉතින් මම briefly explain කරේ cyber security. ඒකෙන් කරන්නේ ඇත්තටම ආරක්ෂා කරන එක. ethical hacking වලින් කරන්නේ ඇත්තටම
තියෙන දුර්වලතා හොයන එක. මේ දෙක විරුද්ධ වචන දෙකක්. හැබැයි මේ දෙකම හයිබ්‍රිඩ් එකක් විදිහට තමයි අද මම මේ ලෙසන් සීරීස් එක අද ඉඳන් කන්ටිනියු කරගෙන යන්නේ. ඉතින් මෙතනදී අපි ගොඩාක් දේවල් ගැන කතා කරනවා. විශේෂ වෙබ්සයිට්ස් වල, ඇප්ලිකේෂන්ස් වල විවිධ තැන්වල තියෙන පුළුවන් අඩුපාඩු මේවා ෆික්ස් කරගන්න විදිය, විවිධ ඇටැක්ස් වර්ග මේවා කියලා දෙනවා වගේ මේවා ෆික්ස් කරගන්න විදිය ගැන අද ඉඳගෙන මේ ලෙසන් සීරීස් එක පුරාවටම අපි කන්ටිනියු කරගෙන යනවා. හැම දෙයක්ම දන්න සිංහලේ ඉතාමත් සරලව මේ ලෙසන් සීරීස් එකේදී කියලා දෙන්න මම උත්සාහ කරනවා. ඒක නිසා අලුත් කෙනා නම් SIG ස්කූල් YouTube channel එක subscribe කරලා ඉන්න. ඔයගලන්ට බලන්න SIG ස්කූල් එකේ video section එකේ දැන් ඔයා මේ වෙද්දී ඉන්නේ. ඒ වගේම ඔයාලට බලන්න playlist section එකට ගිහිල්ලා ethical hacking සහ cyber security මේ තියෙන course එක එහෙම නැත්නම් මේ තියෙන lesson series එකේ playlist එක access කරන්න. එහෙම නැත්නම් පල්ලා description එකේ මම link එක දාලා තියන්නම්. ඉතින් අපි යමු අලුත් journey එකක් අලුත් වැඩක් පටන් ගන්න යන්නේ. ඉතින් පුළුවන් තරම් video share කරන්න, like කරන්න, subscribe කරන්න. ඒ වගේම අමතක කරන්න එපා. ඔයාගේ comment එක පල්ලෙන් දාන්න. අපි අලුත් video එකකින් එහෙම නැත්නම් මේ series එකේ පළවෙනිම video එකකින් ආයෙ අපි හම්බෙටක. ඔයාලා හැමෝටම සුබ දවසක්.